අයිබෝන් නෙමෝටම ඉතිං අපි අද ගොඩක් වැදගත් දෙයක් ගැන කතා කරන්න යන්න. ඒ තමයි ලංකාවේ බොහෝ දරුවන්ගේ සහ දෙමාපියන්ගේ බලාපොරොත්තුවක් වන ග්‍රේඩ් 5 ස්කෝලර්ෂිප් එක්සමිනේෂන් එක ගැන. ඒ කියන්නේ පහසේනිය ශිෂ්‍යත්ව විභාගය ගැන. මේ විභාගය ගැන අලුත්ම තොරතුරු කොහොමද මේකට සූදානම් වෙන්නේ, අයදුම් කරන්න කොහොමද වගේ හැමදේම අද අපි වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවා. ඉතින් ඔයාගේ දරුවත් මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගය සඳහා මුහුණ දෙනවා නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. අනිවාර්යෙන් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හොඳයි, අපි මුලින්ම 2025 ශිෂ්‍යත්ව විභාගයට අදාළව මූලික තොරතුරු, ප්‍රධාන තොරතුරු කතා බහ කරලා ඉමු. 2025ට අදාළව විභාගය පැවැත්වෙන්නේ අගෝස්තු 10 වෙනිදා. ඔයාලට මේ විභාගයට ඔන්ලයින් අයදුම් කරන්න පුළුවන් 2025 අප්‍රේල් 4 වෙනිදා ඉඳලා 2025 අප්‍රේල් 30 වෙනිදා වෙනකම්. විභාගයේදී ප්‍රශ්න පත්‍ර දෙකක් ලැබෙනවා. පළමුව පත්‍රය සඳහා වෙන් කරලා තියෙන කාලය විනාඩි 45යි. දෙවන පත්‍රය සඳහා වෙන් කරලා තියෙන කාලය විනාඩි 75යි. ඒ කියන්නේ පැය 1යි කාලය. විභාගය පවත්වන්නේ සිංහල සහ දෙමළ භාෂා මාධ්‍යයෙන් පමණයි. ඉතින් ඔයාට මම මේ කියපු මාධ්‍ය දෙකෙන් කැමති මාධ්‍යයකින් විභාගය සඳහා මුහුණ දීමේ හැකියාව තියෙනවා. අපි ඊළඟට බලමු පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය සඳහා මුහුණ දීමට ඔයාගේ දරුවා සපෝර්ට්ලා තියෙන්න ඕන සුසුකම් මොනවද කියලා. පළවෙනි දේ තමයි දරුවා ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕනේ. පිළිගත් පාසලක 4 ශ්‍රේණිය දක්වා අධ්‍යාපනය සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. අයතුම්පත් බාර ගන්නා අවසාන දිනට වයස අවුරුදු 12ට වඩා අඩු වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය කිව්ව දේවල් තමයි පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයේ ලියන්න දරුවන් සපුරලා තියෙන්න ඕනේ. අපි ඊළඟට කතා කරමු විභාගයේ ව්‍යුහය සහ විෂය නිර්දේශය කොහොමද කියලා. මම කලිනුත් කිව්වාගේ විභාගය ප්‍රශ්න පත්‍ර දෙකකින් යුක්ත වෙනවා. පේපර් 1 එකෙන් සිසුන්ගේ ජෙනරල් ඉන්ටෙලිජන්ස් සහ ඇප්ටිටියුඩ් එක තමයි මනින්නේ. ඒ කියන්නේ තර්කානුකූලව සිතීමේ සහ ගැටලු විසඳීමේ හැකියාව වගේ දේවල්. පේපර් 2 එකෙන් ජාතික විෂය නිර්දේශයට අදාළ ප්‍රධාන විෂයන් ආවරණය කරනවා. ඒ විෂයන් තමයි ලැන්ග්වේජ්, ඒ කියන්නේ භාෂා, මැතමැටික්ස්, ඒ කියන්නේ ගණිතය, එන්වයරන්මන්ටල් ස්ටඩීස්, ඒ කියන්නේ පාරිසරික දේවල්, අනිත් එක තමයි රිලිජන්. මතක තියාගන්න ඕන දේ තමයි 3 ශ්‍රේණියේ ඉඳලා සිසුන් ඉංග්ලිෂ් සහ සෙකන්ඩ් නැෂනල් ලැන්ග්වේජ් එකත් හදාරනවා. අපි ඊළඟ ටොපික් එකකින් කතා කරමු විභාගයේ අරමුණු සහ ප්‍රයෝජන මොනවද කියලා. එයි මේ විභාගය පවත්වන්නේ. මේකේ පර්පස් එකයි බෙනිෆිට් එක මොනවද කියලා අපි කතා කරමු. විභාගයේ පැවැත්වීමේ ප්‍රධානම අරමුණක් තමයි අඩු ආදායම්ලාභී පසුබිම් වලින් එන දක්ෂ දරුවන් හඳුනාගෙන ඔවුන්ට ස්කෝලර්ෂිප් පරා උදව් කරන එක. මේ විභාගයෙන් ලකුණු අරගෙන ලීඩින් ස්කූල්ස් වලට ඇතුළත් වෙන්නත් අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම ගමේ සහ නගරයේ අධ්‍යාපන අවස්ථා අතර පරතරය අඩු කරලා এডুকেෂන් ඊක්වැලිටි, එහෙම නැත්නම් අධ්‍යාපන සමානාත්මතාව ප්‍රවර්ධනය කරන්නත් මේ විභාගය උදව් වෙනවා. අයදුම් කිරීමේ ක්‍රියාවලිය. කොහොමද මේ විභාගයට අයදුම් කරන්නේ? අපි දැන් කතා කරමු ඒ සම්බන්ධව. අයදුම්පත් දාන්නේ ඔන්ලයින් විදියට මේ සඳහා විභාග දෙපාර්තමේන්තුවේ ඩිපාර්ට්මන්ට් ඔෆ් එක්සමිනේෂන් පෝර්ටල් එක භාවිතා කරන්න ඕනේ. අයදුම් කිරීමේදී පෞද්ගලික තොරතුරු, අධ්‍යාපන විස්තර වගේ රික්වයර්ඩ් ඉන්ෆර්මේෂන් ලබා දෙන්න ඕනේ. ස්පෙෂල් এডুকেෂන් නීඩ්ස්, එහෙම නැත්නම් විශේෂ අවශ්‍යතා තියෙන දරුවන් ඉන්නවා නම් අයදුම් කරන වෙලාවේ ඒ බව සඳහන් කරන්න පුළුවන්. අමතර ශිෂ්‍යත්ව. ජාතික ශිෂ්‍යත්ව වලට අමතරව වෙනත් ඇඩිෂනල් ස්කෝලර්ෂිප් තියෙනවද? ඔව් තියෙනවා. උදාහරණයක් විදිහට එම්ප්ලොයිස් ට්‍රස්ට් ෆන්ඩ් බෝඩ්, එහෙම නැත්නම් ETFB වගේ ආයතන වලින් විභාගයේ සමත් වෙන දරුවන්ට මූල්‍ය සහාය ලබා දෙනවා. 2024 දී ETFB එකෙන් මේ විභාගයේ පාස් කරපු දරුවන් 9000කට රුපියල් 15000 බැගින් වූ අධ්‍යාපනික ශිෂ්‍යත්ව ලබා දුන්නා. මෑත කාලීන ගැටලු. මේ විභාගය වර්තමානයේ බොහෝ දෙනාගේ කතා බහට ලක් වෙන්න හේතු කිහිපයක් තියෙනවා. ඒ මොකද මේ විභාගයේ සම්බන්ධයෙන් මෑතකදී සමහර රේසන්ට් කන්සර්න්ස් ඇති වුණා. විශේෂයෙන්ම 2024 දී ලීඩ් කරෙක්ෂන්, එහෙම නැත්නම් ප්‍රශ්න පත්‍ර කාන්දු වීම සම්බන්ධයෙන් චෝදනා ආවා. මේ නිසා නීතිමය ක්‍රියාමාර්ග සහ මහජනතාවගේ අවධානයක් මේ සම්බන්ධව වුණා. මේ සිදුවීම නිසා විභාගයේ පවත්වන ආකාරය සහ මේකෙන් පොඩි දරුවන්ට ඇති වෙන පීඩනය ගැන ගොඩක් කතා බහට ලක් වෙලා තියෙනවා.
විභාගය සඳහා සූදානම් වීමට අවශ්‍ය සම්පත්. විභාගයට හොඳින් මුහුණ දෙන්න කොහොමද? සූදානම් වෙන්නේ කොහොමද? මේ සඳහා තියෙන ප්‍රිපැරේෂන් රිසෝසස් මොනවාද? අධ්‍යාපන අමාත්‍යාංශයේ එහෙම නැත්නම් මිනිස්ට්‍රි ඔෆ් එඩියුකේෂන් වලින් නිකුත් කරලා තියෙනවා ඔෆිෂියල් සිලබස් එකක් සහ ඒකට අදාළ ටෙක්ස්ට් බුක් එකක්. අපිට ඒක භාවිතා කරන්න පුළුවන් විභාගය සඳහා සූදානම් වෙන්න. මීට අමතරව past examination papers ඒ කියන්නේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර කරන එකෙන් විභාග රටාව ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි අද වීඩියෝ එකේ අවසානයේට ඇවිල්ලා තියෙනවා. මේ අවුරුද්දේ විභාගයට පෙනී සිටින්න බලාපොරොත්තු වෙන හැම දරුවෙකුටම අපේ හදවතින්ම සුබ පතනවා. මතක තියාගන්න ඕනේ දරුවන්ගේ මානසික පීඩනය අවම කරගෙන මේක තවත් එක ජීවිත අත්දැකීමක් විදිහට දකින්න උදව් කරන එක ගොඩක් වැදගත්. මේ වගේ වටිනා තොරතුරු දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයාලගේ අදහස් පහතින් comment කරන්න. අපේ comment section එක භාවිතා කරන්න පුළුවන් මේ මාතෘකාව ගැන කතා කරන්න. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලපු ඔයාලා ශිෂ්‍යත්ව විභාගය සඳහා මුහුණ දුන්න වර්ෂය සහ ඔයාලට ගන්න පුළුවන් වෙච්ච ලකුණු ගාන කමෙන්ට් සෙක්ෂන් එකේ පල්ලෙහින් එකතු කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා. ආයිබෝන්.